ಪ್ರಶಂಸಾ ವೇವ ಸ್ವಾಮಿನಿ ಗೌರವಯ ವೇವ ಸ್ವಾಮಿನಿ ಬಿಡ ಗೌರವ ಕರ್ಣಮ ಸ್ವಾಮಿನ್ ವಹಂಸ ಹಾಲೆಲೂಯ ಹಾಲೆಲೂಯ ಸ್ತುತಿ ವೇವ ಸೇನಾಬಲ ದಿವ್ಯನ್ ವಹಂಸ ಭಗೌತುಮ್ ಶುದ್ಧ ನಾಮಯ ಸ್ವಾಮಿನ ಉತ್ಸವನ ಪಿನಿಸ ಅದು ದವಸಿ ತಪ್ಪಿಬ ವಹಂಸ ವಿತ್ರಮಯಾಕಾರ ಸ್ವಾಮಿನಿ ಲಾಂಗ್ವೆನಮ ದಿವ್ಯನ್ ವಹಂಸ ಬಗೆ ಕರುಣಾವಪ ಇಲ್ಲನವ ಹಾಲೆಲೂಯ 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 ಪ್ರಶಂಸಾ ವೇವ ಸ್ವಾಮಿನಿ ಮಹಿಮಯ ವೇವ ಸ್ತುತಿ ವೇವ ದಿವ್ಯನ್ ವಹಂಸ ಪ್ರಶಂಸಾ ವೇವ ಪ್ರಶಂಸಾ ವೇವ ಹಾಲೆಲೂಯ ಸೇನಾಬಲ ದಿವ್ಯನ್ ವಹಂಸ ಉಭಯತುಂ ಶುದ್ಧ ನಾಮೇಟ ಅಪಿ ಗೌರವ ಕರಾನಿಠಯನವ ಭುವ ನಮಸ್ಕಾರ ಕರಾನಿಠಯನವ ದಿವ್ಯನ್ ವಹಂಸ ಮಹಿಮಯ ವೇವ ಸ್ವಾಮಿನಿ ಅಮಿನಪಿ ಮಿಸ್ಸಂದ ಮೇ ಉನ್ ವಹಂಸ ವಿತಸ್ವಂಡನ ವಿಲಾವ್ಯಪಿ ಆಕ್ಷಾ ವಿನ್ಯುಕ್ತವ ಮೇ ಕಾಲೇ ಬಾರಕರಮು ಅಪೇಕ್ಷಿತ್ವಲಾ ದಿವ್ಯನ್ ವಹಂಸರ ನಮಸ್ಕಾರ ಕರಾಂಡೇನವ ಉನ್ವಾಂಸಿಗೆ ಅನುಗ್ರಹ ಇತುಲ ಅಪುನ್ವಾಂಸಿಗೆ ನಾವೇ ಉಸಸ್ಕರ ನಟಯನವ ಅಪಿ ಜೀವಮಾನ ದಿವ್ಯನ್ ವಹಂಸಿಗೆ ಬಲವತ್ತುತುಮ್ ಶುದ್ಧ ದಯತಟ ಮೇ ಮೇಹ ಬಾರಕರ ಸಿಟಿಪು ಶುದ್ಧ ಸೇನಾವಲ ಬಲವಾದ ದಿವ್ಯನ್ ವಹಂಸ ಉಪವಹಂಸಿಗೆ ಏಕಜಾತಕ ಪುತ್ರೋ ನಾಸಿರತಿ ಯೇಸುಸ್ ಕ್ರಿಸ್ತುಸ್ ವಹಂಸಿಗೆ ಉತ್ತುಮ್ ಶುದ್ಧ ನಾಮೇನ್ ಅಪಿ ಭುವಹಂಸಿಗೆ ಅಭಿಮುಖೇಟ ಪ್ರಮಿನೆಮು ಸ್ವಾಮಿನ ಭುವಹಂಸರ ನಮಸ್ಕಾರ ಕರನ ಪಿನಿಸ ಅಪಿ ಸೂದನಂಬೆನವ ಒಬ್ಬಹಂಸೆ ಮೇ ಗತಕರಾಂಡೆಯನ್ನಾವು ಮುಲು ಕಾಲೆಯ ಮಧ್ಯೆ ಒಬ್ಬಗೆ ಅನುಗ್ರಹ ನಿಧಾಸ್ಕರಾಂಡ ಕೆಲ ಇಲ್ಲನವ ಸ್ವಾಮಿನಿ ಎತ್ತೆ ಏಕಮ ದೇವಿಯನ್ ವಹಂಸೇತ್ ಮನುಷ್ಯ ದೇವಿಯನ್ ವಹಂಸೆ ತದರೆಕ್ಕ ಮೆದಹತ್ಕಾರನ್ ಮೆದಹತ್ಕಾರು ತನನ್ ವಹಂಸೇತ್ ಪಮನಕ್ ಬೋ ವಿಶ್ವಾಸ ಕರನವ ಸ್ವಾಮಿನ ಪ್ರ ಮಗ ಪೆನ್ವನ್ ನಾವು ಶುದ್ಧಾತ್ಮನನ್ ವಹಂಸೆಗೆ ಅನುಗ್ರಹ ಅನುಭಾವ ಅತ್ತಿವ ಮೇ ನಮಸ್ಕಾರ ಸಂಪೂರ್ಣ ಭುವಹಂಸ ತೊಸವಂಡತ್ ಏ ಗೌರವ ಭುವಹಂಸೆ ವಿತರ ಸ್ವಾಮಿನಿ ಗೆನೆಂಟತ್ ಅಪಿ ಹಮಕೆನೆಕ್ ಮೊಮ್ಮ ಪಾವಿಚ್ಚು ಕಲಮೆನವ ಅಪಿ ಹಮಕನಿಗೆ ದುರ್ಬಲ ಕಂ ಒಬ್ಬ ವಹಂಸೆ ಪಹ ಕಲಮೆನವ ಅಪಿ ಹಮಕನಿಗೆ ಸ್ವಾಮಿನಿ ಕಿಲಿಟ ಕಂ ಪಹ ಕರಲ ಮೇ ನಮಸ್ಕಾರ ಅತ್ ಈ ಬಗೆ ಮೊಬಗೆ ಮೇಹಿ ಕರುವಗೆ ನನ್ನ ವಚನೆಯತ್ ಅತುಲು ಸೀಲು ಮೆಹೆಯ ಒಬ್ಬ ವಹಂಸೆ ಮ ಸ್ವಾಮಿನ ಬೇ ಗೌರವ ಬಿನ ಸುಸ್ವಾಗತ ಮೆನವ ಮೇಟ ವಿರುದ್ಧ ಎತ್ತಾವು ಸೇಲು ಬಾದ ಯೇಸುಸ್ ವಹಂಸೆಗೆ ನಾಮೇನ್ ಅಪಿ ಪರಾಜಯ ಕರಲೆ ಆಖ್ಯಾಕರನ ಅತರ ಒಬಗೆ ಕರುಣಾವ ಮೇ ಮೇ ಮಧ್ಯೆ ತಪನ ಸೇಕ್ವಾ ನಾಸಿರ ತೇಸು ಸ್ವಹಂಸಿಗು ತುಂ ಶುದ್ಧ ನಾಮೇನ್ಯ ಆಮೇನ ಅಪಿ ದೇವೇನ್ ವಹಂಸಿಗೆ ಅಭಿಮುಖಿ ಅಪಿ ಸುತುವಿಲಿ ಅದಹಸ್ ಅಪಿ ಸೋದಿಸಿ ಕರಮಿನ್ ದೇವ ಅನುಗ್ರಹಿತಲ ಅಪಿ ಸಿಟ್ಮಿನ್ ದೇವೇನ್ ವಹಂಸಿಗೆ ಮೋಹನ ಸೋಯನ ಪಿನಿಸತ್ ಉನ್ ವಹಂಸರ ನಮಸ್ಕಾರ ಕರನ ಪಿನಿಸತ್ ಅಪೇ ಜೀವಿತ ಥವ ಉನ್ ವಹಂಸಿ ವಿತರ ಲಂಕರ ಗಾನ ಪಿನಿಸತ್ ಅಪಿ ಉನ್ ವಹಂಸಿಗೆ ಅನುಗ್ರಹಿತುಲ ಮೇ ಮೇಹೆ ಪಂಗು ಕಾರಕಮ ದಾರ ಮುಹಾಲೆಲೂಯ ಇಸ್ತುತಿ ಸೇನಾಬಲ ದೇವೇನ್ ವಹಂಸ ಅಪಿ ಬಡ ನಮಸ್ಕಾರ ಕರಾಂಡೇನವ ಅಪೇ ದುರ್ಬಲ ಕಾಮ ದುಬಲ ಕಾಮ ಸ್ವಾಮಿನಿ ಆಯಿತು ಕಂಬಲಿನ್ ಶ್ಯಾಮ ಕಿರೀಟ ಕಂಬಲಿನ್ ಅಪ್ಪುವ ಗಲವ ಅಪೋ ಮುದವ ಅಪೋ ಪವಿತ್ರ ಕರಾಂಡ ಬಾಲಯತಿ ಕುಮತನನ್ ವಹಂಸ ಓಬುಭಾವ ಸ್ವಾಮಿನ ಅಪಿ ವಿಶ್ವಾಸ ಕರನವ ಅಪಿ ವಿಶ್ವಾಸ ಕರನ ಅಪಮನಕ್ ನೆವೇ ಸ್ವಾಮಿನಿ ಏಕ ತಮ ಏಕಮ ಸಭಾವ ಏಕ ತಮ ಏಕಮ ಸತ್ಯ ಏಕ ತಮ ಏಕಮ ಮಾರ್ಗಯ ಮಗ್ನಿಸಾದ ಮನುಷ್ಯಾಟ ಪಾಪ ಕಮಾವ ಪಿನಿಸ ಎತ್ತೆ ಒಬಗೆ ಲೇವಲ ಸೇದೀಮ ಪವನಾಯಿ ಮನುಷ್ಯಾಟ ಮಿದೀಮ ಪಿನಿಸ ಎತ್ತೆ ಒಬಗೆ ಶುದ್ಧ ನಾಮಯ ಪಮನಾಯಿ ಮನುಷ್ಯಾಟ ಗೆಲುವಿಮ ತುಲ ಏ ಎತ್ತೆ ಒಬಗೆ ಅನರ್ಗವು ಸಭವ್ಯ ಮಾರ್ಗಯ ತುಲ ಪಮನಾಯಿ ಮನುಷ್ಯಾಟ ಗೆಲುವಿಮ ಎತ್ತೆ ಎಬವಿನ ಬೋಹಾಸ್ಯ ವಿತರ ಲಾಂಗ್ವೆನವ ಅಪೇ ಆಯಿತು ಕಾಮ್ ಕಿಯಾದೆ ಮೇನ್ ಅಪೇ ದುರ್ವಲ ಕಾಮ್ ಕಿಯಾದೆ ಮೇನ್ ಅಪೇ ಕೀಲಿಟ ಕಾಮ ಸ್ವಾಮಿನಿ ಅಪಿ ಸೋದಾ ಗನೀಮಠ ಸ್ವಾಮಿ ಅಪಿ ಅಟತ್ವ ಮೀನ್ ಒಬ್ಬ ವಹಂಸೆ ವಿತರ ಲಾಂಗ್ವೆನವ ಒಬ್ಬ ವಹಂಸೆಗೆ ಅನುಗ್ರಹ ಮೇ ಮಧ್ಯ ಅಪ ಮಧ್ಯೆ ತಬಣ್ಣ ಹಾಲೆಲೂಯ ಸ್ತುತಿ ಸ್ವಾಮಿನಿ ಪ್ರಶಂಸಾವೇವ ಪ್ರಶಂಸಾವೇವ ಅಪಿವಾದನೇನ್ ಗಾಯನೇನ್ ದಿವ್ಯನ್ ವಹಂಸೆ ವಿತರ ಲಾಂಗ್ವೆ ನಟಯನವ ಎಕ್ಸಿತ್ವ ಮೀನ್ ಏಕಮುತ್ವ ಮೀನ್ ಆತ್ಮೀಯನಿಗೆ ಅನುಗ್ರಹ ಅತಿವ ಅಪ ಉನ್ ವಹಂಸೆ ವಿತರ ಲಾಂಗ್ವೆ ಮೀನ್ ಉನ್ ವಹಂಸೆವ ನಮಸ್ಕಾರ ಕರನ ಪಿನಿಸ ಅಪಿಕ್ನಿಕನಾಗೆ ಆತ್ಮ ಪಿಸೂದನ ಕರಗಾನಿ ಹಾಲೆಲೂಯ ಸ್ತುತಿ ದೇವಿಯನ್ ವಹಂಸ ಪ್ರಶಂಸಾವೇವ ಹಾಲೆಲೂಯ ಗೌರವ ಕರ್ಣ ಪ್ರೇಮಯೈ ಪ್ರೇಮ
අද තුල තිබුණේ කුරුසියයි කුරුසියයි කර මත දරුවේ දෙවිඳුගේ ප්‍රේමයෙන් මනුලොව ඔබ දෙවිඳුගේ ප්‍රේමයෙන් මනුලොව ඔබ වැඩියා කාලය පැමිණියදා කුරුසිය මත දිවි පිදුමා කාලය පැමිණියදා කුරුසිය මත දිවි පිදුමා එලි තුඩයි හිමි කය බින්දේ පාපයයි පාපයයි එලි තුඩේ තිබුණේ එලි තුඩයි එලි තුඩයි හිමි කය සරලංව ගෞරව කරමු. ඒ ශුද්ධ තැනන් වහන්සේගේ ප්‍රේමයේ කරුණ කොට අප මිදී තිබෙනවා. ඒ ශුද්ධ තැනන් වහන්සේ අපට ප්‍රේම කළා වූ ප්‍රේමය අගාභයේ ප්‍රේමයයි. උන්වහන්සේගේ ලියවිල්ලේ කියනවා අපි උන්වහන්සේට ප්‍රේම කළා නෙවෙයි උන්වහන්සේම අපට ප්‍රේම කරමින් අපේ පව් උදෙසා උන්වහන්සේ ඒ තමන්ගේ ජීවිතය අප උදෙසා පාවා දුන්නා කියලා. අපි උන්වහන්සේට සතුරන්ව සිටියදීම උන්වහන්සේ අප උදෙසා තමන්ගේ පූජාව සිද්ධ කළා. රෝම පොතේ කියනවා අපි උන්වහන්සේට සතුරන්ව සිටියේදී අපි පාපේ වහලුන්ව සිටියේදී උන්වහන්සේට විරුද්ධව සිටියේදී උන්වහන්සේ විපාක කරමින් සිටියේදී උන්වහන්සේ අප උදෙසා තමන්ගේ ජීවිතය පූජා කරමින් උපමාව ගලව ගත්තා. ඒ තැනන් වහන්සේ අද උන්වහන්සේගේ ප්‍රේමය අපේ හෘදවල වගුරවල ඒ ප්‍රේමයේ සමාදානයට ඒ ප්‍රේමයේ ප්‍රීතියට ඒ ප්‍රේමයේ ගැළවීමට ඒ ප්‍රේමයේ පූර්ණත්වය අප තුළ උන්වහන්සේ තබමින් උන්වහන්සේ අපව ගෙන යන අපි තව ලං වෙලා උන්වහන්සේට ගෞරව කරමු. හාලෙලූයා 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 ස්වාමිනී ඔබ වහන්සේ අපට ප්‍රේම කළ නිසා ඔබ වහන්සේ අප ගැන ස්වාමිනී සැලකූ නිසා ඔබ වහන්සේ අපව ස්වාමිනී මුදවන්න ප්‍රසන්න වූ නිසා ඔබගේම ජීවිත අප උදෙසා පාවා දෙන තැනට ඔබගේ ජීවිත අතහරින තැනට ඔබ අප උදෙසා ස්වාමිනී ඒ ස්වාමිනී අමාරු කටුක අමහිරි ස්වාමිනී කුරුසයේ දරා ගන්නට ඔබ වහන්සේ කීකරු වුණා. හාලෙලූයා ස්වාමිනී ප්‍රශංසා වේවා.
ඔබ දරාගත්තේ කුරුසය නිසා, ඔබ දරාගත්තේ වේදනා නිසා, ඔබ උසුලාගත්තේ අපේ පාප නිසා, ඔබ අපේ දඬුවම ඔබ වහන්සේ පිටට ස්වාමිනේ පමුණුවාගත් නිසා අද අපිට ගැළවීම ලැබී තිබෙනවා. අපි ඒ තුල ඔබට ගෞරව කරනවා දෙවියන් වහන්ස. හාලෙලූයා හාලෙලූයා. අපි බැටළුවන් මෙන් මුලාව යමින් සිටිය නමුත් ඔබ වහන්සේ අපට ස්වාමිනේ ගැළවීම ගෙනාවේ, ඔබ අපට ආලෝකය ගෙනාවේ, ඔබ වහන්සේ අපව ඔබ වහන්සේගේ මිදීමේ මාර්ගයේ ලං කරගත්තේ. හාලෙලූයා ස්වාමිනේ. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා ශුද්ධ සේනාවල දෙවියන් වහන්ස. ඔබට ස්තුති කරනවා, ඔබට ස්තුති කරනවා, ඔබට ස්තුති කරනවා ස්වාමිනී. මහිමය වේවා, මහිමය වේවා, මහිමය වේවා. අපට සබවින් ප්‍රේම කළා වූ ඔබට ගෞරවය වේවා. අපුදෙසා තමන්ම යාගයක් වුණා වූ තැනන් වහන්ස ඔබ ශුද්ධයි. අපුදෙසා ස්වාමිනී කුරුසය දරාගත් ඔබ වහන්සේ බලවත්. මන්ද ඔබ වහන්සේ අපේ පාපය දුරු කළේය. ඕ එළුවන් ගේද ගොනුන් ගේද ස්වාමිනී ඒ ලේවලින් නොවෙයි, ඔබගේ මනර්ග රුධිර ලේවලින් ස්වාමිනී, ඔබගේම ශරීරයේ ශුද්ධ පවිත්‍ර ලේවලින් අපව ස්වාමිනී මිදෙව් නිසා ඔබට ගෞරව කරනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා ස්වාමිනී. හාලෙලූයා. අපි නැවත වාදනයෙන් ගායනයෙන් දෙවියන් වහන්සේ වෙතට ලන්වෙමු. දෙවදරුනි, අපි සිහි කරමින් උන්වහන්සේගේ මහිමය ප්‍රකාශ කරමින් අපි උන්වහන්සේට ගෞරව කරන්නට යනවා. මක් නිසාද උන්වහන්සේ තමන්ගේ රුධිරයෙන් මෙලේට ගත්තා වූ දරු කැලක් හැටියට අපි උන්වහන්සේගේ අඩිපාරේ යමින් සිටිනවා. උන්වහන්සේ උන්වහන්සේගේ රුධිරයෙන් මිලේට අරගෙන උන්වහන්සේව සන්තක කරගත් අපිව, උන්වහන්සේට වෙන් කරගත් අපිව, උන්වහන්සේගේ අසහාය වස්තුවක් කොට උන්වහන්සේ අපි ගැන උන්වහන්සේ ලියවිල්ලේ කතා කරනවා. උන්වහන්සේ අපව අසහාය වස්තුවක් හැටියට වෙන් කරගත්තා කියලා. හාලෙලූයා. අපි ලං වෙමු ස්වාමීන් වහන්සේ වෙතට. තව තව උන්වහන්සේගේ අනුග්‍රහයට ඇතුල් වෙමු. උන්වහන්සේ බලවන්තයි. ඕ ශුද්ධ දෙවියන් වහන්සේ ඔබ බලවන්තයි. ඔබ උසස්, ඔබ උතුම්. ඔබ වහන්සේගේ දැක්වූ ප්‍රේමේ තරම් ප්‍රේමයක්, ඔබ වහන්සේ අප ගැන සැලකූ ආකාරයේ සැලකීමක්, ඔබ අපට දුන් අනුග්‍රහය මෙන් අනුග්‍රහය. ඇත්තේ එක නාමයයි සමදනන් ඉස්නමයි. ඒ නාමෙට දිවි පරදවා මට පෙම් කළා ජීවිතයටත් වඩා. ඇත්තේ එක නාමයයි මා දිවි තුරා සමදනන් හිස් නමයි. ඒ නාමෙට දිවි පරදවා මට පෙම් කළා ජීවිතයටත් වඩා. සුවිශුද්ධ වුණා මේ, ධර්මිෂ්ඨ වුණා මේ, උතුම් වුණා මේ, යේසුස්සේ නාමේ. සුවිශුද්ධ වුණා මේ, ධර්මිෂ්ඨ වුණා මේ, උතුම් වුණා මේ, යේසුස්සේ නාමේ. එක නාමයයි මා දිවි තුරා සමදනන් හිස් නමයි. ඒ නාමෙට දිවි පරදවා මට පෙම් කළා ජීවිතයටත් වඩා. ඇත්තේ එක නාමයයි මා දිවි තුරා සමදනන් හිස් නමයි. ඒ නාමෙට දිවි පරදවා මට පෙම් කළා ජීවිතයටත් වඩා. සේනාවල දෙවිඳුන් ස්වාමින්ගේ ස්වාමින් පැසසුමෙහි හිමිතුන් රාජුන්ගේ රජිදුන් සේනාවල දෙවිදුන් ස්වාමින්ගේ ස්වාමින් පැසසුමෙහි හිමිතුන් රාජුන්ගේ රජිදුන්
සුවිශුද්ධ වුනාමේ ධර්මිෂ්ඨ වුනාමේ උතුම් වුනාමේ යේසුස්සේ නාමේ සේනාවල දෙවිඳුන් ස්වාමින්ගේ ස්වාමින් පැසසුමෙහි හිමිතුන් රාජුන්ගේ රජදුන් හල්ලෙලූයා හල්ලෙලූයා සේනාවල දෙවියන් වහන්සේ වෙතට අපු දක්මලන් වෙලා ගෞරව කරමු හල්ලෙලූයා හල්ලෙලූයා ශුද්ධ තනන් වහන්සේ උබයි දෙවියන් වහන්සේ ගෞරව වේවා ස්වාමීන් අප මිදුවා වූ තනන් වහන්සේ උබයි මක් නිස්සාදේ කරන්ට ඔබට පුළුවන්කම ඇත්තේ ඔබ එකම සැබෑ වූ දෙවියන් වහන්සේ නිසායි ඔබ ජීවමාන ශුද්ධ තනන් වහන්සේ නිසායි ඔබ වහන්සේ උසස් බලවත් වූ තනන් වහන්සේ නිසායි අපි ඔබේ නාමයේ උසස් කරනව දෙවියන් වහන්සේ ඔබ හැර වෙන දෙවි කෙනෙක් නැත ඔබ හැර වෙන ගැලවීමක් නැත ඔබ හැර වෙන පර්වතයක් නැත ඔබ හැර වෙන මිදීමක් නැත ඔබ පමණයි ස්වාමිනිකම සැබෑ වූ දෙවියන් වහන්සේ ඔබ පමණයි එකම ශුද්ධ නාමය ඔබ පමණයි එකම බලවත් නාමය ඔබ පමණයි ස්වාමිනිකම මිදීමේ නාමය ඔබ පමණයි එකම ගැලවීමේ නාමය අපි ඔබට ගෞරව කරනවා සේනාවල දෙවිඳේ අපි ඔබේ නාමයේ උස්සස් කරනවා ਸਰව පරාක්‍රම දෙවියන් වහන්ස Hallelujah, hallelujah, hallelujah. Stuti, stuti, swamini. Obage utum shuddha name gaurawayata pat karanawa. Prasansa veva swamini. Hallelujah, hallelujah, hallelujah. ඔබ බලවත් ඔබගේ නාමයේ උස්සස් කරනවා මක්නිස්සාද ඔබ උස්සස් තැනන් වහන්සේ ඔබගේ නාමයේ ගෞරවයට පත් කරනවා මක්නිස්සාද ඔබගේ ගෞරවයන් අයට නොදෙන තැනන් වහන්සේ ඔබ වහන්සේගේ නාමයට ස්වාමිනි ප්‍රශංසා කරනවා මක්නිස්සාද ඔබ ප්‍රශංසාව ලබන්න වටින එකම තැනන් වහන්සේ ඕ ස්වාමිනේ ඔබ ප්‍රශංසා මැදේ වැඩවසන්නා වූ ਸਰව පරාක්‍රමයන්න් වහන්සේ අපි ඔබට ගෞරව කරනවා ස්වාමිනි Hallelujah, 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 hallelujah. Me vachana madde, me prasansa handa madde, me swamini savima madde, oba wahanse sitimin swamini, me ossavagata menawa, api obata gaurava karamu swamini, api obage name ussas karamu swamini, api obage swamini e yahapata varnana karamu, obage utum kama varnana karamu, maknissada e swamin wahanse apata ita mahat aashirwada අපි වර්ණනා කරන්නේ එකම සැබෑ වූ දෙවියන් වහන්සේ අපි උසස් කරන්නේ එකම සැබෑ වූ දෙවියන් වහන්සේ උන්වහන්සේ ලෝකේ ආරම්භස අවසානයේ හාලෙලූයා ස්වාමිනී ප්‍රශංසා වේවා මහිමය වේවා මහිමය වේවා ඔබ වහන්සේ එකම සැබෑ වූ දෙවියන් වහන්සේ ඔබේ නාමය බලවත් ස්වාමිනී පොළව පටන් ගත්තා පටන් අවසානයේ දක්වා ඔබ වහන්සේ සියල් හසුරවන්නා වූ දෙවියන් වහන්සේ ඒ මැව්වේ ඔබය ඒ හසුරවන්නා නේ ඔබය ඒ ස්වාමීන් වහන්සේ යම් කිසි ආකාර අවසාන දවස දක්වා ඒ ආරක්ෂා කරන්නේ ඔබය ඔබ වහන්සේ ස්වාමිනී ඔබ වහන්සේගේ අනුග්‍රහයෙන් අවසානයක් ස්වාමිනේ නව සදාකාලයක් ඔබ වහන්සේ නියම කර තිබේ ඔබට ගෞරවය වේවා ඔබ සදාකාලයක් නියම කර තිබේ ඒ සදාකාලයට ස්වාමිනේ ඔබගේ දරුවන් ඔබ සූදානම් කරන නිසායි ස්තුති ඒ ජීවිතයට ඔබ සූදානම් කරන නිසායි ස්තුති ඒ මැද ඔබගේ නාමයේ ගෞරවයට පත් කරන්න ඔබ සූදානම් කරන නිසායි ස්තුති ඔබට ප්‍රශංසා වේවා අපි නවත වාදනෙන් ගායනෙන් ගෞරව කරමු දෙව දරුවනේ දෙවියන් වහන්සේ යම්මාකාරයෙන් උන්වහන්සේගේ කාරණා උන්වහන්සේගේ නමස්කාරය උන්වහන්සේගේ ප්‍රශංසාව උන්වහන්සේගේ ගෞරවය උන්වහන්සේ කිසිවෙකුට නොදෙන තැනන් වහන්සේ උන්වහන්සේ බලවත් උසස් ඔබගේ මාගේ මේ ප්‍රශංසාව ස්තුතිය නමස්කාරය වාදනය ගායනය උන්වහන්සේගේ ගෞරවය පිණිසයි උන්වහන්සේගේ ඒ උතුම් ශුද්ධ නාමයටයි හල්ලෙලූයා දෙවියන් වහන්සේ ප්‍රශංසා වේවා අමතක කරන්නේ නෑ අමතක වෙන්නෙම නෑ ඔබ කළ සෑම දේ අමතක වෙන්නෙම නෑ අමතක කරන්නේ නෑ අමතක වෙන්නෙම නෑ ඔබ කළ සෑම දේ
අමතක වෙන්නෙම නෑ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ මාමිදු එකම දෙවිදුන් යේසුනි මාමිදු එකම දෙවිදුන් ඔබ වේ යේසුනි ඔබ හැර නැත අන් සරණක් සැනසීමට සෑමදා ඔබ හැර නැත අන් සරණක් සැනසීමට සෑමදා දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ ඔබ වේ මාගේ දෙවිදුන් සැමදා ජීවිතේ ඔබ වේ මාගේ දෙවිදුන් සැමදා ජීවිතේ ඔබ හට ස්තුති කර ගයමි මේ මා සතුටු සිතින් සැමදා ඔබ හට ස්තුති කර ගයමි මේ මා සතුටු සිතින් සැමදා දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ අමතක කරන්නේ නෑ අමතක වෙන්නෙම නෑ ඔබ කළ සෑම දේ අමතක වෙන්නෙම නෑ අමතක කරන්නේ නෑ අමතක වෙන්නෙම නෑ ඔබ කළ සෑම දේ අමතක වෙන්නෙම නෑ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ දෙවිදේ ඔබ යහපත් ඔබ බලවත් ඔබ සෑහේ හාලෙලූයා හාලෙලූයා පිරිවෙන් වහන්සේට උන්වහන්සේගේ යහපත සිහි කරමින් ගෞරව කරමු. මේ වසරේ උන්වහන්සේ මා සහායක කාලයක් අපිව ජීවත් කෙරෙව්වා. අපව ගෙනාවා. උන්වහන්සේගේ කරුණාව අපිට ලබා දුන්නා. ඒ ජීවමාන දෙවියන් වහන්සේ උන්වහන්සේගේ අනුග්‍රහය උන්වහන්සේ වසරේ ඉදිරි මා සහායක කෙරෙහි තබන්ට යනවා. උන්වහන්සේ ඒ කරුණාව අපි ලබන්ට යන බැවින් අපි ගත කළා වූ මා සහාය ගැන මේ වසරේ හරියටම අඩක් මේ වෙද්දී ගත කරලා නිම වෙන්නට යනවා. අපි දෙවියන් වහන්සේට බාර කරමින් ස්තුති කරමු ස්වාමීනි. මේ වසර ලැබුවදා පටන් අද දවස දක්වා මේ මුළු මාස 6 පුරාම ඔබ වහන්සේ අප සමග සිටින් අපට මඟ පෙන්වූ නිසා ස්තුතියි. අපට ඔබගේ කරුණාව ස්වාමීනි අප මැදට ඔබ අලුතෙන් ප්‍රකාශ වෙන්න සැලැස්සුව නිසා ස්තුතියි. උදයක් පහසා උදයක් ඔබ වහන්සේ ස්වාමීනි ඒ කරුණාව අපේ ජීවිතවල වැගුරුව නිසා ස්තුතියි. මක්නිසාද ඔබ වහන්සේ රැඳවල් නොදිදා ඔබගේ සෙනග මැද්දේ ස්වාමීනි ඔබ වහන්සේගේ net යොමු කර සිටින දෙවියන් වහන්සේ බැවින් අපි ඔබට ගෞරව කරනවා කියලා අපේ ජීවමාන දෙවියන් වහන්සේට අපිට මේ තාක් දුර මඟ පෙන්වුව තැනන් වහන්සේට අපව ආරක්ෂා කළ තැනන් වහන්සේට අප තුල සියලු යහපත කළා වූ ඒ ශුද්ධ තැනන් වහන්සේ අපි ගෞරව කරමු. හාලෙලූයා. ස්තුති සේනාවල දෙවියන් වහන්සේ අපි ඔබේ උතුම් ශුද්ධ නාමයේ ගෞරවයට පත් කරනවා. ඔබ වහන්සේ
මෙතරම් දුර අපව ගෙනාවා වූ දෙවියන් වහන්සේ, ඔබ වහන්සේ මෙතරම් දුර අපට මඟ පෙන්වුවා වූ දෙවියන් වහන්සේ, අපේ ජීවිතවලට මේ ගෙවුණු මහ සහාය පුරාම ඔබ අසීමිත කරුණාවක් දැක්වුව නිසා ස්තුතියි දෙවියන් වහන්ස. අසීමිත අනුකම්පාවල් දැක්වුව නිසා ස්තුතියි දෙවියන් වහන්ස. ඒවා උදයක් පාසා උදයක් අපේ ජීවිතවල ඔබ වහන්සේ ඒවා සෝමනි අලුතෙන් ප්‍රකාශ වෙන්න සැලැස්සුව නිසා ස්තුතියි දෙවියන් වහන්ස. ඔබ වහන්සේගෙන තප කෙරෙන තිබුණා නම් ස්වාමිනේ, ඔබ වහන්සේගෙන අප වෙත නිවතට හරවා තිබුණා නම්, ඔබ වහන්සේගේ ඒ හස්තේ ආවරණය අප වෙත නහක් කර තිබුණා නම් ස්වාමිනේ, අප කුමන ස්ථානවල සිටියේද, අපේ ජීවිත මොනාකාර නපුරු අඩිවල හිර වෙයිද, අපේ ජීවිත මොනාකාර ස්වාමින් වහන්ස තැන්වල ස්වාමින් වහන්ස පීඩා විඳීද, නමුත් ඔබ එසේ කළේ නැත. ඔබේසේ ස්වාමිනේ, ඔබගේ ඇස අප කෙරෙන් හැරෙව්වේ නැත, ඔබගේ හස්තය අප කෙරෙන් ස්වාමිනේ ඉවතට ගත්තේ නැත. ඔබ වහන්සේ ඔබගේ සුරක්ෂිත ඒ ස්වාමීන් වහන්ස අනුග්‍රහය අප කෙරෙහි තැබුවේය. හාලෙලූයා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, හාලෙලූයා. අපි ඔබේ සුවය අධ්‍යක්ෂමුව ස්වාමීනි, අපි ඔබේ සැපයීම අධ්‍යක්ෂමුව ස්වාමීනි, අපි ඔබගේ ආරක්ෂාව අධ්‍යක්ෂමුව ස්වාමීනි, අපි ඔබගේ සමාධානය අධ්‍යක්ෂමුව ස්වාමීනි, අපි ඔබ වහන්සේගේ බලවත් හස්තය අධ්‍යක්ෂමුව ස්වාමීනි. ඒක අපේ පෞද්ගලික ජීවිතවලත්, අපගේ පවුල් ඇතුළේත්, අපගේ සභා ජීවිතය ඇතුළේත්, ස්වාමීන් අපේ ඇදහිල්ලේ ජීවිතය ඇතුළේත් අපි මේ සියලු කාරණා අධ්‍යක්ෂමුව ස්වාමීනි. මේ මාස හය පුරා අපේ ජීවිතවලට එකතු කළ සාක්ෂි නිසා ස්තුතියි. අපේ ජීවිතවලට එකතු කළ කරුණාවල් නිසා ස්තුති. ඔබ වහන්සේට ගෞරව කරනවා. ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා, ප්‍රශංසා වේවා. අපි ස්තුති කරමු. මක් නිසාද උන්වහන්සේට එසවිත පූජාව, අපේ තොල්වල ස්තුතිය නැමැති පළවල පූජාව, ප්‍රශංසාව නැමැති පළවල පූජාව, උන්වහන්සේ වෙතට අපි කතා කරන වචනවලින්, අපි ඔස්සවන ප්‍රශංසාවෙන්, අපි ගෙනෙන ස්තුතියෙන් උන්වහන්සේ ප්‍රසන්නව සිටින දෙවියන් වහන්සේ අපි ගෞරව කරමු. දෙවියන් වහන්සේට ඔබ එකිනෙකන ලැබූ කරුණාවල් සිහි කරමින්, ඔබ එකිනෙකන ලැබූ අනුග්‍රහයන් සිහි කරමින්, ඔබගේ අමාරු පැහැවන්වලදී ඔබ යම්මාකාර වේදේ පොරබැදීමේ තැන්වල ලක්වෙන්ට ඇති, නමුත් ජීවමාන දෙවියන් වහන්සේගේ බලවත් හස්තයෙන් ඔබට ලබා දුන් අනුග්‍රහය සිහි කරමින් ප්‍රශංසා කරන්න, උන්වහන්සේව සිහි කරන්න, උන්වහන්සේව සිහි කරන මනුෂ්‍යයා සදාකාලික ආශිර්වාදවත් මිනිසෙක් බවට පත්වෙන්න යනවා. මක්නිසාද උන්වහන්සේ කළ යහපත සිහි කරන ප්‍රමාණයට උන්වහන්සේ ඔබගේ ජීවිතවල තව අලුත් අනුග්‍රහයන් වගුරුවන්නට යනවා. උන්වහන්සේගේ කරුණාව, උන්වහන්සේගේ අනුග්‍රහය අපේ ජීවිතවල අසීමිතයි. හාලෙලූයා ස්වාමිනි, හාලෙලූයා දෙවියන් වහන්ස, හාලෙලූයා ස්වාමි ගෞරව වේවා. එදා ස්වාමින් වහන්ස මිසරේ වහල් කමේ සිටිද්දී ඒ මිසරේ තුල අභ්‍යන්තරිකව ස්වාමිනේ සිදුවුණා වූ කාරණාවල හාස්කම් ලකුණු අධ්‍යක්ෂ සෙනග රතුමූදලඟ පීඩාවේදී ස්වාමිනේ කොඳුරන්න පටන් ගත්තා. නමුත් ඔබ රතුමූද මැද්දේද ස්වාමිනේ හාස්කමක් කළා. ස්වාමිනේ එසේ ඒ සෙනග රතුමූදෙන් ස්වාමිනේ පසු කර නැවත මාරාවල ඒ ස්වාමිනේ තිත්ත ජලය මැද්දේ කොඳුරන්න පටන් ගත්තා. ස්වාමිනේ මෙසේ ඕන් ස්කමද්දක ගමන් කරනවා. යම්මාකාර විදියේ නැවත පීඩාවකදී කොඳරනවා. නමුත් ස්වාමීන් ඔබගේ සෙනග ඔබට නමස්කාර කරනවා. ස්වාමිනේ අපි ඔබ වහන්සේගේ අභිමුඛය අධ්‍යක්ෂ ආකාරවල් ගැන, අපි ඔබගේ කරුණාව අධ්‍යක්ෂ ආකාරවල් ගැන අපි ඔබට ස්තුති කරනවා මේ වෙලාවේ. ස්වාමිනේ අපි ඉදිරියේ අභියෝග ගැන අපි ස්වාමිනේවා ඔබ වහන්සේ අපට ස්වාමිනේ ජය දෙන බව විශ්වාස කරමින් අපි ඔබගේ නාමයේ ගෞරවයට පත් කරනවා. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. අපි නැවත වාදනයෙන්, ගායනයෙන්, ගීතකාවෙන් දේව නාමයේ උස්සස් කරන්නට යනවා. දේව දරුවනේ, අපි පසු කළ ආවා වූ කාලවල අපේ ජීවිතවල සාක්ෂි දෙවියන් වහන්සේ ඇති කරලා ඇති, අපේ ජීවිතවල විවිධාකාර අත්දැකීම් උන්වහන්සේ ලබා දීලා ඇති, විවිධ ජයග්‍රහණ ලබා දීලා ඇති. අපි උන්වහන්සේ තුළ ඉදිරි මොහොතේ, ඉදිරි පියවරයන්වල අපේ ගැලවීමේ පර්වතයේ මිදීමේ බලකොටුව වන තැනන් වහන්සේට අපේ කාරණා බාර කරමු. උන්වහන්සේ බලවන්තයි. හාලෙලූයා ස්වාමිනි. ලේ බලකොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ, කිසි නපුරක් නැවන්නේ. ලේ බලකොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ, කිසි නපුරක් නැවන්නේ. යේසුස් කෙලෙවලි සේදු නිසා
සාතන් ලංවන්නේනෙ යේසුස් කෙලේවලින් සේදු නිසා සාතන් ලංවන්නේනෙ ප්‍රේමයෙන් කුරුසේ දිවිදීලා පාපෙන් ජයගත්තා ප්‍රේමයෙන් කුරුසේ දිවිදීලා පාපෙන් ජයගත්තා ලේබල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ මගේ උපකාරය දෙවි සමිඳුයි නිතරම මාරක ගයි මගේ උපකාරය දෙවි සමිඳුයි නිතරම මාරක ගයි ලෝකයේ සිටිනායකුට වඩා මා දෙවි දුන් බලවා ලෝකයේ සිටිනායකුට වඩා මා දෙවි දුන් බලවා ලේ බල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ දෙවිඳුන්ගේ ගැලවීම ආලෝකයයි අපි කාටද බයවන්නේ දෙවිඳුන්ගේ ගැලවීම ආලෝකයයි අපි කාටද බයවන්නේ මා ජීවිතේ බලය ඔබයි කාටද බයවන්නේ මා ජීවිතේ බලය ඔබයි අපි කාටද බයවන්නේ ලේ බල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ මව දරුවව අමතක කෙරුවත් ඔබ අමතක නොකරන්නේ මව දරුවව අමතක කෙරුවත් ඔබ අමතක නොකරන්නේ ඉනේරා ලෙස මග පෙන්වන්නේ ඔබේ ආලේපය දෙන්නේ එනේරා ලෙස මග පෙන්වන්නේ ඔබේ ආලේපය දෙන්නේ ලේ බල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ කඳු පර්වත සැම පහවියයි ඔබේ කරුණාව පහව නොයයි කඳු පර්වත සැම පහවියයි ඔබේ කරුණාව පහව නොයයි නින්නැති ප්‍රේමෙන් නැදගන්නේ මා ඔබේ තුරුලටමයි නින්නැති ප්‍රේමෙන් නැදගන්නේ මා ඔබේ තුරුලටමයි ලේ බල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ ලේ බල කොටුව තුල මා සැඟවෙන්නේ කිසි විපතක් නැවන්නේ කිසි නපුරක් නැවන්නේ අප දෙවියන් වහන්සේට මෙදහත්කාරක මේ ආක්ෂාවෙන් අපි ලං වෙන්නට යනවා මේ නමස්කාරය තුල උන්වහන්සේට අපි ස්තුති කළා ප්‍රශංසා කළා අපි ගෞරවය සෙව්වා ඒ වගේම උන්වහන්සේ කළ යහපත් දේ ගැන අපි උන්වහන්සේගේ නාමයට ස්තුති කළා ඒකම අපි උන්වහන්සේට බාර කරන්න යනවා වර්තමානයේ සභාවේ ඊතා ඕනතාවයෙන් යුක්තව සූදානම් වෙනවා උන්වහන්සේ අපට මඟ පෙන්වා තිබෙන නම් කඳුරු මංගල්‍යයේ 45 වතාවට පවත්වන කුඩාර මංගලයේ අපි හැම කෙනෙක් එකතු වෙලා යාඥා කරමු දෙවියන් වහන්සේ මේ 40 වෙනි කුඩාර මංගලය
අප සභාව තුළ පවත්වන්ට දෙවෙනවසගේ අසීමිත අනුග්‍රහයක් උන්වහන්සේ නිදහස් කරන්න කියලා. ඒට අවශ්‍ය කරන කරුණාව ලබා දෙන්න කියලා. මක්නිසාද ස්වාමීන් වහන්සේගේ ස්වර්ගීය සැලසුම් පොළවේ සම්පූර්ණ කරන්ට උන්වහන්සේ අප සභාවට උන්වහන්සේගේ පුදුම කරුණාවක් දී තිබෙනවා. ඒ සැලසුම් අතර තවත් විශේෂිත දෙයක් තමයි මේ කඳුරු මංගල්‍යය. උන්වහන්සේ ස්වර්ගීය අභිප්‍රායක් පොළවේ උන්වහන්සේගේ මනුෂ්‍යන් ලවායේ කැමැත්ත උන්වහන්සේ කරගන්නවා. දෙවදරණ අපි දෙවියන් වහන්සේට මුළු සිතින් අපි ගෞරව කරමින් අපි බාර කරමු. ස්වාමීනි, ඔබ මෙයට ආශිර්වාද කරන්න. ඔබ මෙයට විරුද්ධව ඇති හැම බාධාවක් පරාජය කරන්න. තව ස්වාමීනි, ඉතා ස්වල්ප කාලයක් තිබෙන්නේ. තවත් එක මාසයක් වගේ කාලයක් ස්වාමීන් වහන්සේ තිබෙනවා සෝදානම් වෙන්න. ඔබ වහන්සේ මේට අවශ්‍ය කරුණාව අපට ලබා දෙන්න කියලා අපි යාඥා කරනවා. හාලෙලූයා. අපි හැම කෙනෙක් යාඥා කරමු. ඔබගේ සිත පොළඹවන ආකාරයට ඔබ මේ ගැන යාඥා කරන්න. ඔබ අවශ්‍ය මෙදහත්කාරකම දෙවියන් වහන්සේ ඔබේ සිතට අඟවන ආකාරයට ඔබ සිදු කරන්න. මක්නිසාද මේ කඳවුරු මංගල්‍යය උන්වහන්සේ සභාවේ තව ආත්මික තලය අලුත් කරන මංගල්‍යයක් බවට පත් වෙන්න ඕනේ. උන්වහන්සේ අලුතෙන් සභාවට ප්‍රකාශ වෙන මංගල්‍යයක් බවට පත් වෙන්න ඕනේ. උන්වහන්සේ නව මේ කාලයට ආවේනික අලුත් එළිදරව්වක්, අලුත් අනුග්‍රහයක් වගුරවන කාලයක් බවට, මංගල්‍යයක් බවට මේක පත් වෙන්න ඕනේ. අපි යාඥා කරමු. හාලෙලූයා. ස්තුති සේනාවල දෙවියන් වහන්සේ, අපි ඔබට බාර කරනවා දෙවි පියාණනි. ඔබ වහන්සේගේ අනුග්‍රහයට යටත්ව කරනවා මේ ස්වාමීන් 40 වෙනි කඳුරු මංගල්‍යය. ඔබ වහන්සේ ස්වාමීන් ඔබගේ ජීවමාන හස්තයෙන් මහසුරවන්න. මේකේ කිසි දෙයක් ස්වාමිනේ බාහිර මානසික දේවල්, දුර්වල දේවල් ස්වාමින් වහන්සේ සිදු වෙන්න දෙන්න එපා. ස්වාමිනේ, අපි ඔබෙන් යාඥා කරනවා. ස්වාමිනේ, එකිනෙකා පුජ්ජලිකව සූදානම් වීමේ සිට, පවුලක් හැටියට සූදානම් වීමේ සිට, සභාවක් හැටියට සූදානම් වීමේ සිට, ස්වාමිනේ එකම ස්වාමීන් වහන්සේ සභා ජාලයක් හැටියට එක භූමියක ස්වාමිනේ පෙනී සිටීමේ සිට, ස්වාමීනි හැම මොහොතක් දක්වා ඔබ වහන්සේ හැම කෙනෙක් තුළ ක්‍රියා කරන්න කියලා බාර කරනවා. අනේ ස්වාමීනි, හැම ජීවිතයක් බාර කරනවා. ලොකු කුඩා හැම කෙනෙක්ගේ ජීවිත බාර කරනවා. ස්වාමීනි, ඔබ වහන්සේ මේට ඔබගේ කරුණාව ලබා දෙන්න, ඔබගේ කරුණාව ලබා දෙන්න. මේ පංගුකාරකම ධර්මයෙන් තමන්ගේ ජීවිත ස්වාමීන් වහන්සේ වෙත ලං කර ගැනීමට බොහෝ අයට ආශිර්වාද කරන්න දෙවියන් වහන්සේ. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. හෝ ප්‍රසංසා වේවා, ගෞරවය වේවා. ඔබට යාඥා කරනවා ස්වාමීනි, මේට විරුද්ධව ඇති බාධාවල් දුරු කළ මැනව, මේට විරුද්ධව ඇති බාධාවල් දුරු කළ මැනව, ඔබගේ කරුණාව නිදහස් කළ මැනව, ඒ භූමිය තුළ මේ මොහොතේ සිටම ක්‍රියා කළ මැනව, ස්වාමීනි භූමිය තුළ ඔබගේ අනුග්‍රහය වැගිරුව මැනව, ස්වාමීන් වහන්ස මනුෂ්‍යයන් මේට සූදානම් වෙනවා ස්වාමීනි මේ කාලේ, ඔවුන් එකිනෙක ආකාර විදිහේ කාරණා ස්වාමීනි සැලසුම් කර ගන්නවා, එකිනෙක දේවල් සූදානම් කර ගන්නවා. ඔබ හැම කෙනෙක් පොළඹවන්න, හැම කෙනෙක් පොළඹවන්න. ඒ වගේම ස්වාමීනි, ඊට විරුද්ධව බාධා තබන පරීක්ෂකයාගේ බැමිවලින් ඔවුන් ගලවන්න, ආරක්ෂාව ලබා දෙන්න, ඔබගේ කරුණාව ලබා දෙන්න, ඔබගේ මඟ පෙන්වීම ලබා දෙන්න. අනේ ස්වාමීනි, සැලසුම් සහගතව ඒවා කරන්න කරුණාව දෙන්න. යම් තැන්වල ස්වාමින් වහන්සේ අපහැදිලි තැන් තියෙනවා නම් ඒවා මඟ පෙන්වන්න කියලා යාඥා කරනවා. හාලෙලූයා, හාලෙලූයා. තවම සූදානම් ස්වාමීනි නොවෙන අයගෙන යාක්ෂා කරනවා. තවම ඒ උදෙසා ස්වාමීන් වහන්සේ සිතක් නැති අයගෙන යාක්ෂා කරනවා. තවම ඒ උදෙසා ස්වාමීනි තීරණවල නැති අයගෙන යාක්ෂා කරනවා. ඔබ වහන්සේ ස්වාමීනි ඉදිරි මාසය තුළ ඔබ වහන්සේ බොහෝ දේ කරන්න කියලා යාඥා කරනවා. හාලෙලූයා, හාලෙලූයා, හාලෙලූයා. ස්තුති ස්වාමීනි, මේ ලැබෙන මාසය හාස්කමේ මාසයක් බවට පත් කරන්න, මේ ලැබෙන මාසය සූදානමේ මාසයක් බවට පත් කරන්න. අනේ ස්වාමීනි, ඔබට භාරයි, ඔබගේ ජීවමාන හස්තයට භාරයි, හිගව සිටින අයට සපයන්නා වූ මාසයක් බවට. අනේ ස්වාමීනි, තවම ස්වාමීනි සිත නැති අයගේ සිත පොළඹවන මාසයක් බවට, ඒ වගේම ස්වාමීනි හැමෝම සූදානම් වීමේ මාසයක් බවට ඔබ වහන්සේ ස්වාමීනි ඔබගේ හස්තය දිගු කර ක්‍රියා කරන්න කියලා යාඥා කරනවා. හාලෙලූයා, හාලෙලූයා. ස්වාමීනි ප්‍රශංසා වේවා. අමෙන් දෙවදරන පුදක්ම යාඥා කරමු.
අපි ලබන්නා අලුත් මාසය තුල සිට විශේෂිත අපි දකින හැම වතාවකම වගේ මාසය පුරාම දන්වැල් යාක්ෂාවක් පවතිනවා. ඒක දින 30 පුරාම පවතිනු ලබනවා. ඒට එකිනෙක සභාවල් උදෑසන 7 සිට පහුවදා උදෑසන 7 වෙනකන් ඒ යාක්ෂාව එක මිනිත්තුවක්වත් නවත්වන්නේ නැතිව නොකඩවා සිදු කරනු ලබනවා. ඉතින් මේ මුළු යාක්ෂාවට මේ උදෙසා උන්වහන්සේගේ අනුග්‍රහය තුල එකිනෙක සභාවලට එකිනෙක දිනයන් වෙන් කර ලැබී තිබෙනවා. අපි මේ උදෙසා යාක්ෂා කරමු. යාක්ෂාවේ මාසයක් කැටියට අපි එළබෙන මාසය උන් වහන්සේ තුල පිළිගන්නට යනවා. ඒ මාසයේ පුරාම අපි යාඥා කරන්නට යනවා. ඒ යාඥාවල් තුල දෙවියන් වහන්සේ බොහෝ උත්තර ලබා දෙන්න කියලා අපි උන් වහන්සේට මොහොතක් යාඥා කරමු. හාලෙලූයා. සුද සේනාවල දෙවියන් වහන්ස ඔබට බාර කරනවා. ස්වාමිනි යාඥාවේ මාසයක් කැටියට සභාවේ ස්වාමිනි හැම ස්වාමිනි වසරකම ඒ 7 මාසය ස්වාමිනි යම් ආකාර විදියේ ඒ පළමු දින සිට 30 දවස දක්වා කඳුරු මංගලයේ උදෙසා එක මිනිත්තුවක්වත් නොකඩවා ස්වාමිනි මුළු සභාව දන්වැල් යාඥාවකින් බැඳී සිටි ඔබ වහන්සේ ඒට ආශිර්වාද කළ මැනව එකිනෙක සභාවල් වලට නියමිත දවස් ස්වාමිනේ වෙන් කර තිබෙනවා. ඒවා ස්වාමිනේ සිදු කරන්ට ඔබ සභාවලට ඔබගේ කරුණාව දුන මැනව ඒ තැන්වල ස්වාමිනේ උසවන යාක්ෂා ඉල්ලී ඒ තැන්වල ස්වාමිනේ කතා කරන වචනේ පණිවිඩ ඒ වගේ මේ තැන්වල ස්වාමිනේ කරන මෙදහත්කාරකම් සියල්ල ස්වාමිනේ සභාවට ආශිර්වාදයක් වෙන්න සැලැස්සුව මැනව සියල්ල ස්වාමිනේ බාධා වලින් මිදෙන්න ඔබ වහන්සේ ආශිර්වාදයක් බවට පත් කළ මැනව සියලු බාධා දුරු කළ මැනව ස්වාමිනේ යාක්ෂාව ඔබ වහන්සේගේ ආලේපය ශුද්ධාත්ම මඟ පෙන්වීම සහිතව හැම සභාවකටම කරන්න කරුණාව දුන මැනව ඔබ වහන්සේගේ ජීවමාන සුද දෑතර බාර කරනවා. අබ්බා පියාණනේ මුළු සභාව මේ ආක්ෂාවේ මාසයට කීකරුකමක් ඇති කළ මැනව ඒට පූජා වීමක් ඇති කළ මැනව ඒ තුල ස්වාමිනේ කිනක සභාවල් ඒ පැවරණ කොට සම්පූර්ණ කරද්දී ඔබ වහන්සේ ස්වාමිනේ ඒ තුල මහත්දේ කරන්න කියලා යාක්ෂා කරනවා. හාලෙලූයා හාලෙලූයා. අපි ස්වාමිනේ මේ මාසය තුල එනම් එළබෙන මාසය තුල කරන්න නියමිතව තිබෙන සියලු යාක්ෂාවල් ගැන අපි ඔබට බාර කරනවා දෙවියනේ. හාලෙලූයා ස්වාමිනි. අමෙන් අපේ මෙන්ව දෙවියන් වහන්සේට බාර කරමු. අවසාන වශයෙන් උන් වහන්සේගේ අනුග්‍රහය තුල ඒ මාසය පුරාම නම් එළබෙන මාසය පුරාම අපි අලුතෙන් ලබන්න යන මේ මාසය පුරාම විවිධ යාඥාවල් ඒ දින 30 යාඥා දන්වැලට සමගාමීව එකිනෙක සභාවල් වලිනුත් මේ වෙන විටත් විවිධ යාඥාවල් ආරම්භ කරලා සිදු කරගෙන යනවා. ඒ වගේම එකිනෙක කමිටු එකිනෙක ආකාර විදිහේ යාඥාවල් පවත්වනු ලබනවා. මේ ආකාර විදිහේ උදසා කරන සියලු යාඥාවලට දෙවියන් වහන්සේ මඟ පෙන්වන්න ඒවා තුල යාක්ෂා කිරණකොට ඒවට විරුද්ධ ඇති බාධා ඉවත් කරන්න ඒ යාක්ෂා වලින් ඔසවන මෙදහත්කාරකම් වලට ඒ යාක්ෂා වලින් දරන පංගුකාරකම් වලට යාක්ෂා වලින් ගෙනෙන ඉල්ලීම් වලට දෙවියන් වහන්සේ පිළිතුරු දෙන්න කියලා අපි අවසාන වශයෙන් දෙවියන් වහන්සේට බාර කර යාක්ෂා කරමු. ඒ අතරතුර ගීතකාවකින් උන්වහන්සේගේ නාමය උසස් කරන්නට යනවා. පසු උන්වහන්සේගේ මෙහි කරුවාගේ පණිවිඩේ කරා යොමු වෙන්නට යනවා. අපි යාක්ෂා කරමු සියලු යාක්ෂා වලට ස්වාමිනේ පිළිතුරු දෙන්න. හාලෙලූයා. ස්තුති දෙවියන් වහන්ස ඔබට බාර කරනවා. ඔබ වහන්සේ එළබෙන මේ ලබන්ට යන අලුත් මාසය පුරා තිබෙන සියලු යාඥා ඇසුව මැනව පිළිතුරු දුන මැනව ඔබ වෙත ගෙනෙන සියලු ඉල්ලීම් වල ඔබ වහන්සේ පිළිතුරු දෙන්න. ස්වාමිට ඇද නොහැකි දෙයක් ස්වාමිට ඇද නොහැකි දෙයක් ඇද නොහැකි දෙයක් ඇද නොහැකි දෙයක් ස්වාමින්ට නෑ නොහැකි දෙයක් ස්වාමින්ට නෑ නොහැකි දෙයක් ස්වාමින්ට නෑ නොහැකි දෙයක් නෑ නොහැකි දෙයක් නෑ නොහැකි දෙයක් ස්වාමින්ට දෙවන් වහන්සේට ස්තුතියද ගෞරවයද දෙනවා. ආණ්ඩුවේ නාමத்துக்கு கனமும் நன்றியும் செலுத்துகின்றோம். තවත් යහපත් සන්ධ්‍යාවක්. මරුබඩිම ගන්න මාළවෙල් දෙන නල්ල නාලේ නගල උප කොඩු කොඩු. දවස් අපි බලන්නට යනවා තවත් වටිනා කරන එලිදරව් වීමක්
யோஹான் 17 22 அதாவது யோவான் சுவிசேஷ புத்தகம் 17:22 மிகவும் பெருமதிமிக்க ஒரு பொருளை நாங்கள் தியானிக்க போகின்றோம். ஆக்கியாகர சிரிமு நாங்கள் ஜெபத்திலே தரித்திருப்போம். ஸ்வர்கிய வேடவாசன தேவன் மகான் பரலோகத்தில் வாசமானவர் இயேசு சுவாமி உமட அநேக வாரக் ஸ்துதி. உமக்கு அதிகமாக அதிகமாக நன்றி. உபாபட மக பின்வண்ண நீர் எங்களுக்கு வெளிப்படுத்துவீராக, கதா கரான் நீர் பேசுவீராக. ஸ்துதி நன்றி. இயேசு மகான்சகினா இயேசுவின் நாமத்தினாலே ஆமென் ஆமென். ප්‍රේමන්තිනිය දවස අපි බලන්ට යන්නේ 22 වෙනි වචනේ යොහන් 17 වෙනි පරිච්ඡේදය. අද අර්මේන දේවපුල්ලෙගලේ 17:22 වසනතේ නංගල් තියානිකය පොගින්නරෝ. අපි දැන් මාස කීපයක් මේ පරිච්ඡේදය අධ්‍යයනය කරන අපි ලබන සතියෙන් අපි මේ මෙහි දැනට මේ පරිච්ඡේදය කතා කර අවසන් කරනවා. නංගල් මාස කනකල ඉඳ වාර්තේ කුලාග තියාන පණි කොන්ටුකුන අදට වර නාටකල මෙතන නංගල් තියානිකය පොගින්නරෝ. ඔබ යාඥා කරන්න අපිට ඊළඟට கதா கரண்டுமனா கரண் எலிதர உஷுத்தாத்மனாஸ் திண்டை கேல நீங்க எல்லாரும் ஜெபித்து கொள்ளுங்கள் அடுத்து உங்களுக்கு தேவன் என்ன பேச வேண்டும் என்று வெளிப்படுத்தும்படியாக தென் மிதன அபூர்வ வசனයක් கேனோ இந்த இடத்துல முக்கியமான ஒரு வார்த்தை சொல்லப்படுகிறது பியானஹாசே சிரினே ஸ்வர்கே ஆண்டவர் பரலோகத்தில் இருக்கின்றார் பத்ரன்வாசே விலாவி இன்னே போலவே அந்த பூமியிலே பூமி இயேசு கிறிஸ்து இருக்கின்றார் அதனக்கே நாம் ஏகத்துவයක් உண்டு நாங்கள் ஒன்றா இருக்கின்றோம் தென் கோமத பியானோய் புத்ரயானோய் இதுதன எக எக்கினேக் வென்னே அதாவது பிதா குமாரன் ரெண்டு பேர் எப்படி ஒன்றா இருக்கின்றார்கள் அதனக்கே அப்ப ඒකත්වයක සිරින්නාසේම ඔවුන් ඒකත්වයක් වෙන පිණිස ඔබ මට දුන් මහිමය ඔවුන්ට දුනිමි. நான் ஒன்றாய் இருக்கிறது போல அவர்களும் ஒன்றாய் இருக்கும்படி நீர் எனக்கு தந்த மகிமை நான் அவர்களுக்கு கொடுத்தேன். மகிமை என்ன மகிமை? ஏ தமை சுத்த ஆத்மானன் மகா. அதுதான் அந்த மகிமை அப்படி என்று சொன்னால் பரிசுத்த ஆவியானவர். இதோட ஒபமா தேவியன் மகான்சேத்துக்கு ஏகாத்வரேன்னு கயன் நிமே. எப்படி ஒரு மனதுல சிந்தனையில வர முடியாது? ஆத்மீன். அத ஆவியில வர வேண்டும். இன்சா தமை கிறிஸ்து மகான்சேட மனுகயக் திபுனட ஆண்டவருக்கு ஒரு பாடுகள் இருந்தது. உன்வாசுக்கு சரீரே திபுனட ஆண்டவருக்கு சரீரம் இருந்தது. உன்வஹன்சே ஆத்மீன் தேவன் வாசத்துக்கு எக்ககவசி ஆனால் ஆவியானோடு அங்க ஆவியானோரோடு சேர்ந்து அவர் ஒரு ஐக்கியமாக காணப்பட்டார் அபிரத்தே ஏகாத்வ ரெண்டு புலம் உன்வஹன்சே நாங்களும் அந்த ஒப்பு கொடுக்குள்ளாக நாங்கள் வர வேண்டும் குமகிந்த எப்படி தேவ ஆத்மே காரணம் தேவ ஆவியானோர் குலாக மேக தமை பணிவிட இதுதான் வார்த்தை ஏனிசாயே சுத்தாத்மேனன் ஒபகிரே லபாகத்தார பசுவ வர்தனே பினிச நிதம்ம பவித்ரத்வேன் ஹா சுத்தவ ஜீவத்தின் அதாவது பரிசுத்தாவி எடுத்து பெற்றுக்கொண்ட பிற்பாடு வாழ்க்கையில பரிசுத்தம் காணப்படவேண்டும் பரிசுத்தத்தில் நாங்கள் விடுதலை அடைய வேண்டும் ஆமென் ஆமென் யா பத்தேவியன் மகன் நல்ல இயேசு சுவாமி உபாபட்ட மக பெண்ணன சேக்வா நீர் எங்களுக்கு வெளிப்படுத்துவீராக உங்க ஆத்மே பகுலவ தென்ன உம்முடைய ஆவியை எங்களுக்கு அதிகமாக ஊற்றுவீராக உப சமக ஏகாத்வம் சிட்னோனா அபி உபட விருத்த நேச அன்றோ உமோடு ஐக்கியமா இருந்தால் எந்த விதத்தில் நாங்கள் விரோதிகளாக அல்ல உபஹன்சே சமக சிட்டமே போலவே வெட கரண்ட பலே தென்ன உங்களோடு சேர்ந்து இந்த பூமியில ஊழிய செய்வதற்கு எங்களுக்கு இன்னும் அதிகமான வல்லமையை தருவீராக இயேசு மகான்சகே நாம் இயேசுவின் நாமத்தினாலே தன் பியானன் மகான்சகே பிரேமையா பிதாவுடைய கிருபையும் புத்ரோ இயேசு மகான்சகே கருணாவா ஆண்டவருடைய அன்பும் சுத்தாத்மன் மகான்சகே சகபாகித்வயா சக ஜீவனே அப்ப சேலன் சமக வனசேக்வா பரிசுத்தாவியண்ட ஐக்கியம் அன்னோனிய வழிநடத்தல் ஒவ்வொரு நாளும் நம்மத்தில் இருப்பதாக ஆமென் ஆமென்